බලලා ඔයාලා පොඩ්ඩක් සිගරට් එකක් ගහලා බීඩියක් ගහලා කොල්ල පොඩ්ඩක් සෙට් වෙලා ආතල් එකක් ගන්න දවස් ඉගෙන ගන්න කට්ටිය ඉගෙන ගන්නවා, ඉගෙන ගන්න නැති උන් රස්තියාදු ගහලා පිස්සු කෙලිනවා. ඒ වගේ දවසක් ඉතින්. දැන් අද ඒ හින්දා කට්ටිය පොඩ්ඩක් සෙට් කරගන්න අමාරු දවසක්. තාම ලංකාවේ වෙලා මං හිතන්නේ 6ට නේද? 6:15 වෙන්න වගේ ඇවිල්ලා ඇති. ඉතින් මේ ටයිම් තමයි ගොඩක් කට්ටියට සමහරක් අය නයිට් ක්ලාස් පටන් ගන්න, සමහරක් අය දැන් ගෙදර එන ගමන්, සමහරක් කොල්ලෝ දැන් ගාලා නාලා චිල් එකේ ඉන්න ගමන් ඒ කට්ටිය ලයිව් එකට සෙට් වෙන්න ෂෙයා පාරක් දාලා ගැම්මට. හරි. හරිද? එහෙනම් කියවිල්ල පැත්ත අම්මට මේ ඉවෙන්ට් වගේක් තියෙනවා කරන්න. සුද්දා අමතක වුණානේ. අපිට ගරීනා එවලා තියෙනවා මචං ඩයමන්ඩ් 6000ක් අපි ඒක ක්ලේම් කරගමු මේ පැත්තෙන්. මේ මොකද්ද මේ කකුලේ පැටලිලා තියෙන්නේ? හරිද? අලුත් බණ්ඩල් එකටම තමයි එවලා තියෙන්නේ. සවුන්ඩ් නෑනේ. සද්දේ කොහොම මේකේ? මේක සද්දයක් ඇහෙන්නේ නැද්ද? හරි. බඩු කෑල්ල ස්පින් කරන්නයි යන්නේ. බඩු කෑල්ල. අංගි බබා බලන්න විදිහක් නැද්ද බං? ඒ සවුන්ඩ් නෑ. මේ කෙල්ලගේ අවුට්ෆිට් එක බලන්නේ කොහොමද? ඒකට ෆීමේල් එකක් දාගන්න වෙනවද? කවි සුගුරු පැංචලායු thank you boys ඔයාලගේ ඩොනේෂන්ස් වලට අරිගතෝ ගොසයිමස්. ලයිව් එක ලයික් කරන්න අමතක කරන්න එපා. කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ෂෙයා පාර දාන්න අමතක කරන්න එපා බොයිස්. අද දවසේ පැය 3ක් 3:30ක් විතර ඔයාලත් එක්ක එකතු වෙන්න තමයි මං බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ පැය 2ට පැය 3ට පැය 3:30ට කට්ටිය මෙතෙන් ඇවිල්ලා තමන්ගේ හැකියාව පෙන්නලා අපිට අලුත් YouTube content එකක්, අලුත් Facebook content එකක්, අලුත් TikTok content එකක් හදලා ගේම් එක ඇතුලේ කස්ටම් පැත්තෙන් ප්ලේයර් කෙනෙක් කියලා අපේ ලයිව් එකේ පෙන්නලා ඔයාලට ගිෆ්ට් එකක් ඕන නම් ගිෆ්ට් එකක් අරගෙන වන් වර්ස් වන් ඕන නම් වන් වර්ස් වන් ගහලා ඉතින් තව තව දේවල් ඔයාලට හම්බෙන්න ඉඩ කඩ තියෙනවා. ඒ ඉතින් හොඳට ප්ලේයින් තියෙනවා නම් විතරයි ආසාවට ගහලා මගේ ලයිව් එකේ දිනපු කවුරුත් නෑ. හැක් ගහලත් කාලා ගියපු ලයිව් එකක් තමයි අපේ ලයිව් එක කියන්නේ. ඒ හින්දා ලේසි නෑ මගේ රත්තරන් මල්ලි. ඒකයි ඉතින් මේක අතාරින්නත් බැරි. අර මොකද්ද බං කියන්නේ අර අහක දාන්නත් බෑ කණ්ඩත් බෑ වගේ සීන් එකක් තියෙන්නේ. හරි එහෙනම් අපි වැඩේ පටන් ගමු. මෙයාට ස්පින් එකක් දෙන්න යන්නේ. මේක අඩුවටම ගත්ත කෙනෙක් චැට් එකේ ඉන්නවා නම් කියන්න ජෙම් කීයෙන් ගත්තද කියලා. අපිට කීයක් යයිද කියලත් කියන්න බලන්න මගේ මල්ලි. ගරීනා ටෝටලි 6000ක් තමා මේකට අපිට නිකන් රෙකමන්ඩ් කරලා තියෙන්නේ. ජෙම් 6000ක් වගේ. තාමනේ ජෙම් 6000ක් කියන්නේ මං හිතන්නේ ඒ 6000 ඇතුළත මේක එනවා කියන එක අනිවාර්යයි. හැබැයි මට ඒක ඔය කියන විදිහටම වෙලා නෑ. අපිට මොකක් හරි ඉවෙන්ට් එකකට ඔය වගේ ජෙම් දීලා මට ජෙම් ගියා 15000ද 18000ද කොහෙද මට මතක නෑ මොකද්ද ඉවෙන්ට් එක කියලා. ඒ කිට්ටුවක ගියා ජෙම් පොඩි ගාණක් අපිට එවලා තිබ්බේ. ජෙම් 40න් ගත්තලු. ජෙම් 40න් ඇටේද ගත්තේ කියන්නේ මේ තොට දාන්න මොකක්ද දාන්නේ මේ මේක උඹට දාන්න. අපි මුගේ පුක කමු. මුගේ පුක කමු. මේ වගේ බොරු කියන උන්ගේ පුක කන්න ඕන මල්. ජෙම් 40ට යකෝ. 1450ට ආවලු. මාස්ටර්ට කීයෙන් එයිද? ලයිව් එක ලයික් කරන්න. මගේ අම්මා. කවදා හරි දවසක උඹේ මූණ දැකලා තියෙනවද? උඹලා ගෙදර කණ්ණාඩියක් එහෙම තියෙනවද? එහෙම තියෙනවද බං? එහෙනම් ලයික් කරපන් බං. 5000 8000යි. Yamin Viraj, thank you brother for the member heart. Thank you. Like කරන්න කොල්ලෝ. Neo, thank you Neo 69. Thank you, welcome to the stream. Virus ISI. උඩ මට ISI දකිද්දි සූන්ව මතක් වෙනවා බං. උගේ සින්දු ආය අහන්න හිතෙනවා බං. ISI නම ඇහෙද්දි. Virus මොකද වෙන්නේ? Welcome. Leon, thank you. Neo, thank you. King Killer, welcome. Thank you boys for the donations. අරිගතෝ. හරි. පළවෙනි 180 ස්පින් එක. අම්මට මෙහෙමයි ආතල් එක අද දෙන්නේ. 1 2 3 4 5. ආ. ඒ ඕකේ. මාස්ටර්ට කීයෙන් දෙනවා කියන්න ඔයාලා? අයියෝ මේක නම් කැරකෙයි වගේ වට කැරකිල්ලක් හොඳේ යන විදිහට නම්. ලස්සනයි බලන්න ඔයාගේම සිනා පුන්සඳක් නැගෙන්න. අර කෑලි ටෝකන් ඕනේ නේ පහක්ද? පහක්ද කෝ? ඔව් ටෝකන් පහක් ඕනේ. අංගි බබත් හොඳයි නේ? බණ්ඩි ගෙඩියත් පේනවා කිට් එකේ හින්දා අවුලක්ම නෑ මට. අන්න අදත් පටන්ගෙන මොකෙක් හරි එකෙක්. අදත් මොකෙක් හරි පටන්ගෙන ආ. අයියෝ. ඌ බ්ලොක් කරාට බ්ලොක් වෙන්නෙත් නෑ බං. එදා මගේ නම දාගෙන ආවා, අද සඳුගේ ඇවිල්ලා. අඩෝ ඔබ කවුරුවත් කමක් නෑ ඔය ආතල් එක ගන්න එපා අපිට පාඩුවේ වැඩේ කරගන්න දීපන්. එක ස්පින් එකෙන් කොයින් පහක් ආපු කෙනෙක් නැද්ද? ස්පින් 60ට එකක් එනවලු. ලියෝන් අම්මට සිරි. ආ කරාද කොල්ලෝ? කරපු හින්දා නේ කියන්නේ නේ මෝඩ යකෙක් මූ. මෝඩ යකෙක් මූ. එතන ඉන්න. ආ යටින් තියෙනවනේ ගහලා. පොඩ්ඩයි දාන්න. ස්පින් 60කට බුවා. කවුද 60ක් කරන්න ඕන කිව්වේ බුවා. බලහන් 60ක් කරාද මං? 60ක් කරාද? අඩෝ ලියොන් බොරු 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 අඩෝ වේ. මේ ආපන් උඹලා බොරු මර්සි දාන්න එපා. හරිද? අරිත්ත. කරන්න පුළුවන් දේ කෙලින්ම ඩිරෙක්ට් කතා කරපන්. අඩෝ මචං උඹගේ ඒ කමෙන්ට් එක කියවපු හින්දා අඩුවට ආවේ බං ලියොන්. ආසියා බ්‍රෝ. මෙම්බර් 11 කේක් කමුද මොකද සීන් එක? තේරුන්නේ නෑ. ඩාර්ක් thank you. මට ඩොනේෂන් කාගේ හරි මිස් වුණා නම් සමා වෙන්න ඕනේ. Thank you for the everyone for the biggest donations. Love you bro. Too much respect. Yo, thank you Logan. Arigato. Sparks. Coin එක gift එකක්. Arigato. අපිට එක කොයින් එකක් දැනටමත් හම්බෙලා තියෙන්නේ. අපිට තව කොයින්ස් 4යි ඕනේ මගේ මල්ලියේ. අඩුවට ලාභයට ගන්න එන්න පිට කොටුවට වගේ දෙන්න. අඩු අම්මට මං හිතුවේ බෝලයක් කියලා වා. ජෙම් කීයක් යනවද කියලා ගණන් කරන්න. ගණන් කරන්න, ෂෙයා කරන්න මල්ලි. TR roses 6ක් මහිම. අරිගතෝ. මේ ගන් ස්කින් නම් සාපයක් බං. ඩාක් මහිම CR අරිගතෝ ගොසයිමස්. අඩෝ මාස්ටර් ඇක්ටිව් එකේ අර YT comment spam වෙනවා විතරයි පේන්නේ මේ සචින්තගේ බං. සචින් ස්පෑම් කරන්න එපා බං. මට අනිත් කමෙන්ට් බලන්නවත් විදියක්. අඩුවට එන්න මල්ලි, අඩුවට එන්න මල්ලි. 4310ක් මේ වෙද්දි මේ කිට් එක අරගෙන තියෙනවා ළමයි. එන්න ළඟට සචි. පාර නම් පොඩ්ඩක් අරගෙනවා වැඩි. පස්සරක් 6:30යි කියන්නේ 6 පාරක් තව ස්පින් කරොත් කෑල්ලක් එනවා කියලා තමයි කියන්නේ. 1 එන්න ඕනේ. නෑනේ. 1 මේක එන්න ඕනේ. 3 මේ තව 3කින් එන්න ඕනේ එකක් ඈ. එහෙනම් අන්තිම එකේ ඒ වගේ. මේකෙන් එනවා, මේකෙන් එනවා. ආ? අඩෝ! ආ. අප්පච්චේ මහන්සිනේ මෙහෙම ස්පින් කරන්න ගියාම. මහිම thank you Mahima. ඒක නම් හැටෙන්න ආවෙලු. පස්ති වැදුනා ලියොන් ඔයාගේ. ජෙම් 5000ක් යනවා ෂුවර් කියලා කියනවා මේ පැත්තේ රියල් කැප. අපි බලමු කැප. අයියේ පොඩි උදව්වක් කරන්න මල්ලි මට උදව්වක් කරන්න මේ අඩුවට අරන් දෙන්න මල්ලි. මිටිය ඔබන්නලු. මිටිය කියන්නේ මොකද්ද? කොහෙද මිටියක් තියෙන්නේ? මොකද්ද මිටිය ඔබන්න කියන්නේ? මොනවද මල්ලි බා මේ ඔබන්න ඔබන්න කියන්නේ? ඈ? මොනවද ඔයාට ඔබා ගන්න ඕනේ? හරි ඊළඟ 60ට යමු අපි. මේ කිට් එක හොඳයිද මම දන්නේ අරගෙනම තමා පස්ස බලන්නේ හොඳේ. එක පාට බග් වෙලා කොයින් දෙක මේ ටෝකන් දෙකක් විතර මචං එක ස්පින් එකට ආවහම හීන තමයි ඉතින්නේ. හීනයක් වෙලා ඔබේ ඔය ආදරේ අඩුවට දෙන්නකෝ මට. අනේ අර කවුද බං අර ඔබේ ඇනිමේෂන් එකයි ඩුවෝ ඉමෝට් එකයි වාසි කියනවා. බලමු අපි අරගෙනම බලමු. ඔය ගන්න කලින් බැලිලි මගේ නෑනේ. අරගෙනම තමයි පස්ස බලන්නේ. හරි? කියලා කියනවා ඉතින්. ලයිව් එක ලයික් කරන්න, ලයිව් එක ෂෙයා කරන්න, ලයිව් එකේ කමෙන්ට් කරන්න කොලෝ. දකුණේ කොල්ලෝ ටික ෆෝන් එකට මතුරපල්ලා කියලා තියෙනවා. ගරීනා මේ අහන්නකෝ, මේ අහන්නකෝ. ඔයා මේක මම මේ කියන දේ පොඩ්ඩක් ගරීනවා අහන් ඉන්නවා නම් හොඳයි. ඇහුන් නැත්තම් මේක ගරීනාට කවුරුහරි යවන්න. ගරීනා ඔයා දැන් මෙතන මේ ඉවෙන්ට් එක අපිට කරන්න දෙනවනේ ගරීනා. එතකොට මේක පොඩ්ඩක් අඩුවට ලාභෙට අපිට දීපන්. එතකොට බලන් ඉන්න එකාට අම්මට හුඩු. මුටත් අඩුවට ආවනම් මටත් අඩුවට එනවා. මේක තියෙන සේසතම හූරන් කාලා. හරිද? ඉලුක් ගාලක සරමුස්සන් දුවන මට්ටමට ඌව හිඟන්නෙක් කරලා. හරිද? ඊට පස්සේ අන්තිම මොහොතේ දෙනවා. එතකොට අර බලන එක හිතනවා අම්මට හුඩු වෙනවා. වකුගඩුවක් ඔකස් තියන්න වෙනවා මේ යන විදියට කියලා. ඉතින් ඌ ගන්නෑ ඒක. අපි වගේ උන් ඔය ගරීන එකේ වැඩ කරා නම් මෙලාකට උඹලට හම්බෙන්නේ මං අර සාෂා වගේ කැරක්ටර්ස් හම්බෙන්නේ උඹලට මේ ගේම් එකේ. දැන් ඩිනෙල් වල්පොල වගේ කැරක්ටර්ස් අපි දානවා මේ ගේම් එකට. උඹලට වෙන මාතල් එකක් ගන්න හා නැද්ද? කොහෙද ඉතින් ගරීනට ඔවා තේරෙන්නේ නෑනේ. කණ එක හූරන් කාලා දීලා අන්තිමට අපිට නං වට උඹලා අපි මචං දේශපාලනයට එන්නේ නැත්තේ ඔන්න ඕකනේ. හා නැද්ද හා මං කියන කතාව කල්පනා කරලා බලන්න පොඩ්ඩක්. කල්පනා කරලා බලන්න සහෝදරවරුනි. පොඩි ඇත්තක් නැද්ද මේ කතාවේ? අපිට මෙතන මූ දෙන Tired of using the same default assets? Create your own. Clean topology, PBR textures, and game-ready LODs. Seamless integration with Unity and Unreal. Don't spend months learning. Your first asset. ගරීනට ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් කියන ඒවා තේරෙන්නේ නෑ බං ගරීනට. මොකාද මන් දන්නේ නෑ ඔකේ ඉන්න එක. මං කියන්නේ ඔය මේවා ස්පින් කරද්දි අපි දිහා මේ ඇල්ගොරිතම් හදලා තියෙන එක අපිට. මේකත් 30ක් ගියාද? අම්මට ඊළඟ ස්පින් එක ඔව්? The fuck? අපි ගාව ජෙම් කීයක් තිබ්බද boys and girls? මට රිමෙම්බර් එකක් නෑ. මට මතකයක් නෑ කීයක් තිබ්බද අපි ගාව? පොඩ්ඩක් ඉන්නකෝ කස්ටම් දෙන්න කලින් මේ චූන් එක අරගෙන ඉන්න. ඔයාලා මට පොඩි චූන් එකක් ගන්නවත් දෙන්නේ නෑ නේ. ආපු ගමන් කස්ටම්. 13305ක් තිබ්බලු. ජෙම් 4000කට කිට්ටුව ගිහිල්ලා එහෙනම්. ඔව් 2000කින් එන්න ඕනේ එහෙනම්. හරි ඉතින් 6000ක් යනවා බොයිස්. මැක්සිමම් 6000යි මිනිමම් 5000යි 4000යි වගේ මේක කරගන්න පුළුවන් ඉවෙන්ට් එක. ඊට වඩා අඩුවෙන් ආව නම් උඹ සුපර් ලකි. Very very lucky. සමා වෙන්න ඔයා චූන් එක ගන්න. මල්ලි ඉවසපන් මගේ මල්ලි. ස්පින් එකට මූ රවුමක් කැරකිලා එනක නම් මට පා වෙනවා, ඔළුව රිදෙනවා. ඇයි අයියා? ඔව්, ඔය යනවා. ඔය හිඳපන් පොඩ්ඩක්. පහෙන් බෙදී පහේ ගුණාකාර යන්නේ. අන්තිම ටික ගන්න නම් එරෙයි වගේ. කලින් ආපු කිට් වලට සාපේක්ෂව කිට් එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? කලින් ආපු කිට් එක්ක මේ වගේ දෙන්න දෙයියෝ අහපව් අර ගන්නවා. හරින මේ අහන්න ගරීනා. ඕකෙන් දෙන්න. දෙන්න. හැම වෙලේම මේ මිටියක් දෙනවා, මිටිය ඔබලා ඇත්තටම කවුද බර මිටිය ඔබන්න කිව්වේ? ඔබනවා දැන් නම් ඇත්තටම මිටිය මං අම්මා පල්ලා. බලහන්කෝ බං. මාව නිකන් වඩුවෙක් වගේ පේනවද බං? මහිම සින්ඩා හලෝ what's up bro? බුයා pass කිට් එකක් වගේලු. අඩෝ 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 YT පැත්තේ අපහාස කරනවා කිට් එකට. අඩෝ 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 අඩෝ. ලාස් ඒ අඩෝ අපිට ජෙම් කීයක් ගියාද බං? 6000ම ගියේ නැද්ද හා? අනේ මන්ද 6000ක් ගියාද මන්ද මට? මතක නෑ ජෙම් කීයක් තිබ්බද කියලා. ලයිව් එක ඈ? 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 අයියෝ කොහොමද මෙයා බලන්නේ කොහොමද? දැක්කා නේද කොල්ලෝ? අඩුවට ගන්න යන්න එහෙමයි. ගත්ත අඩුවක් නෑ 6000ක් විතර ගියා ලබ්බ. අඩුවට ඕක 4000න් විතර දුන්නා නම් මෙතන කී දෙනෙක් ඕක ස්පින් කරනවද? ගරීනා මේ අහබන්. කවදා හරි දවසක උඹේ මූණ දැකලා තියෙනවද? උඹලා ගෙදර කණ්ණාඩියක් එහෙම තියෙනවද? එහෙම තියෙනවද බං ගරීනා? Thank you Akash Suguru. අපි එකින් එක ගමු. හරිද යාළුවෝ? එකින් එක. හැමදේම අපි ජීවිතේ ඉදිරියට යනවා නම් අපි හැමදේම පියවරෙන් පියවර යන්න ඕනේ සහෝදරවරුනි. පියවරෙන් පියවර අපි ගමන ගියපුවාම ඒ ගමන ඉතාමත් කෙටි කාලීනව සාර්ථක කරගන්න බැරි වුණා දීර්ඝ කාලීනව අපිට ඒක සාර්ථක කරගන්න පුළුවන්. අපි ඒ හින්දා ස්ටෙප් බයි ස්ටෙප් ස්ටෙප් කියන එකේ ලොකු තේරුමක්. ඔයාලා දන්නවා. ස්ටෙප් කියන්නේ පියවර. හැම දෙයකටම පියවරක් තියෙනවා සහෝදරවරුනි. හරිද? අපි යම් පියවරක්. මේකට 65000ක් විතර ස්පින් කරන්නේ අම්මේ. ස්ටෙප් මදර් ස්ටෙප් ෆාදර්. උඹ මගේ ට්‍රැක් එකේ ඉන්නේ බ්‍රෝ. Love you bro. අපි මේකෙන් කාගේ හරි අපි මුගේ පුක කමු. පුක කමු. සින්ඩා රෝසස් 20ක්. Thank you කවි, thank you roses 10ක්. අරිගතෝ. ඕකේ අපි මේ පැත්තෙන් ගන්න යන්නේ කිට් එක. බඩු කමින් මගේ වොලට් එකට බඩු කමින්. නෑ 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 නෑ. Yo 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 yo. Zolar එක් මොකද්ද මුගේ නම? Eclipse Banda. හා. First edition code received number 4323 of Singapore. Okay, thank you so much, Garena. domo arigatou gozaimasu. ලබ්බ ජෙම් 6000ක් විතර කාලා මේකට ගන්න එකෙක් ගන්නෙත් නෑ කිට් එක. තෝ මෙහෙම දුන්නා මෝඩයකේ. අම්මට හුඩු මොනවාද මේ ආවේ සුද්දා? මේ මොකද්ද? මට හුඩු සමන් කුමාර. එහෙම එකක් තිබ්බේ නෑනේ ඔච්චර වෙලා. ඒක නම් වාසියක්. අම්මට උඩ වාසි නේ බං. ඒ හිතුවට වඩා අර කිට් එකේ ලොකු ඒ අර ඉන්ටරෙස්ටිං ගතියක් නැති වුණාට ඒ ඇනිමේෂන් වලයි හරිද මේ ඉමෝට් වලයි පොඩි අර ගතියක් තියෙනවා බං. TikTok එකේ හදන උන්ට නම් සුපිරි කන්ටෙන්ට් එකක් හැදුවා ඒකේ. මේ බලහන්කො ඉන්න සීන් එක බං. වාසි පොසිෂන් එක සුපිරි ආ. අපි කිට් එක දාගෙන බලමුද? එතකොට මේ නංගිව අඩේ නංගි ගන්නෙ කොහොමද? ඒ නංගි මාරු වෙනවද ඔටෝ? ෆීමේල් දාපුවාම. අප්පට හුඩු මේ. ඇතයි බං ඇත්තටම මේක. නංගිව හෙට ගන්නලු පොඩ්ඩක් ඉන්නකෝ. අයියෝ මේ කොණ්ඩේ ඇත්තටම කොල්ලෝ කාරයෙක් ගිය වගේ බං. කටාන එකක් තියෙනවලු. කටාන එක ගත්තේ නැද්ද? කඩුව ගත්තේ නෑලු. අම්මට හුඩු වෙනවනේ බඩුව. අරෙන් කොල්ලෝ. ස්ටෙප් බයි ස්ටෙප් ගිහින් නෑනේ බං. කිව්වට. අඩේ සමා වෙන්න. බඩුව වගේ කඩුව දැකලා නෑනේ කොල්ලා. දැන් 6000ක් යනවා බොයිස් අනිවාර්යෙන්. ඉතින් ඒ ගාන යනවා. ඊට වඩා අඩුවෙන් එනවා නම් ඔයා ඇත්තටම ලකී කොල්ලෙක්. ඒ මේ කිට් එක මට එකම අංකෙට ඇවිල්ලා තියෙන්නේ ළමයි. නෑ එකම කිට් එක නේ. පොඩ්ඩක් ඉන්න. ඒ මුගේ කිට් දෙකක් තියෙනවනේ. ඒ මුට නිල් පාට එක්කුත් තියෙනවා. අම්මට හුඩු. මුට පාට දෙකක් තියෙනවා ළමයි. දැන් ඒක දන්නේ. ඒ කොණ්ඩේ පොඩ්ඩක් කොල්ලෝ ගතිය. මොකද ඒකට කියන්නේ බං අර මෙහෙම ලයින් එකක් තියෙනවනේ. කොණ්ඩේ. මේ මන් දන්නේ නෑ. මේක නිකන් කොරියන් BTS කාරයෙක්ගේ කොණ්ඩයක්..